Welcome back to ATD. ඉතින් අද පොඩි වෙනස් වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ ගොඩ දෙන්නට තියෙන ප්‍රශ්නයක්. ඉතින් ඔයගොල්ලන්ගේ Telegram account එක සාමාන්‍යයෙන් එකපාර delete කරපු ගමන් delete වෙන්නේ නැහැ. ඉතින් මාස 3ක් අවුරුද්දක් වගේ use නොකර හිටියාම තමයි මේ Telegram account එක delete වෙලා යන්නේ. ඉතින් මේක ගොඩ දෙන්නට ප්‍රශ්නයක්. ඉතින් ඉක්මනට delete කරගන්න බැරි එක. ඉතින් මේක use නොකර ඉන්නත් බෑ සමහර වෙලාවට. ඒ හින්දා මේක delete වෙන්න තවත් කල් යනවා. ඉතින් මේ ක්‍රමයෙන් පුළුවන් ඔයගලන්ට Telegram account එක වෙනත් ඕනම account එක delete කරගන්න විදියට ගොඩක් ඉක්මනට සහ ගොඩක් ලේසියෙන් delete කරගන්න. මුලින්ම ඔයගලන්ට කරන්න තියෙන්නේ Telegram application එක ඔයගලන්ගේ desktop එකේ හෝ ඔයගලන්ගේ mobile phone එකේ open කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙතන වම් පැත්තේ උඩ බලා ගන්න පුළුවන් මේ විදිහට lines තුනක්. එන්නේ icon එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට ඒකේ පල්ලෙහාම බලා ගන්න පුළුවන් settings කියලා icon එක. එන්නේ icon එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ එන මෙන්න මේ drop down එකේ පල්ලෙහාටම ගියාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් Telegram FAQ කියලා. අන්නේ Telegram FAQ කියන එක ඔයගොල්ලෝ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයගලන්ව රීඩිරෙක්ට් වෙනවා ඔයගලන්ගේ වෙබ් බ්‍රවුසර් එකට. ඊට පස්සේ ඒකෙන් මෙන්න මේ විදිහට පල්ලෙහාට ස්ක්‍රෝල් කරගෙන ආවට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙතන your account කියලා කැටගරි එකක්. මෙන්න මේ your account කියන කැටගරි එකේ ඔයගලන්ට මෙන්න මේ විදිහට delete your Telegram account කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේකට ආවට පස්සේ මෙන්න මේ විදිහට ගොඩක් දේවල් කියලා තියෙනවා. කැමති නම් කියව ගන්න පුළුවන්. එහෙම නැත්නම් උඩ පෙන්නලා තියෙන deactivation page කියන එක උඩ එකපාරක් click කරලා මේ විදිහට ඔයගලන්ගේ account එක delete කරන තැනට යන්න පුළුවන්. ඊට පස්සේ ඔයගලන්ට කරන්න තියෙන්නේ ඔයගලන්ගේ mobile number එක මෙතන type කරගන්න එක. ඉතින් අපේ country code එක තමයි +94 කියලා කියන්නේ. මුලින්ම ඔයගොල්ලෝ එන්න ඒක type කරලා බිංදුව නැතුව ඔයගලන්ගේ phone number එක මෙතන type කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට mobile number එක type කරගත්තට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ next button එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට confirmation code එකක් එනවා. ඒ code එක ඔයගලන්ගේ Telegram account එකට තමයි එන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් mobile phone එකෙන් හරි ඔයගලන්ගේ computer එකෙන් හරි Telegram account එක ඇතුළට ගිහිල්ලා එන්නේ code එක අරගෙන ආවිල්ලා මෙතනින් paste කරගන්න. paste කරාට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ sign in කියන button එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයගලන් අහනවා ඇයි මේ account එක ඔයගොල්ලෝ delete කරන්න කියලා. ඉතින් ඔයගලන්ට කැමති නම් ඉතින් reason එකක් දීලා මෙන්න මේ delete my account කියන button එක උඩ එකපාරක් click කරගන්න පුළුවන්. මේ විදිහට warning එකක් එනවා. තවදුරටත් Telegram එක ඔයගලන්ට use කරන්න ඕනේ නැත්නම් විතරක් මේක delete කරලා දාන්න කියලා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ විදිහට yes delete my account කියන මෙන්න මේ රතු පාට button එක උඩ එකපාරක් මේ විදිහට click කරගන්න. ඊට පස්සේ deleting කියලා පෙන්නනවා. ඊට පස්සේ මේ විදිහට notification එකක් තියෙනවා your account was successfully deleted from our system කියලා. ඉතින් ඒ කියන්නේ දැන් මේ account එක සම්පූර්ණයෙන්ම delete වෙලා තමයි තියෙන්නේ. එහෙම delete කරලා ඉවර වෙලා ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට Telegram එක ආවට පස්සේ මේ විදිහට welcome to the official Telegram desktop app කියලා මේ විදිහට අලුතෙන්ම පටන් ගන්න විදිහට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ account එක දැනටමත් සාර්ථකව delete වෙලා තියෙනවා කියන එක. ඉතින් මේ විදිහට තමයි Telegram account එක ගොඩක් ඉක්මනට delete කරගන්නේ. ඉතින් මාස ගණන් අවුරුදු ගණන් බලාගෙන ඉන්න ඕනේ නැහැ Telegram account එක delete වෙනකන්. මෙන්න මේ විදිහට ගොඩක් ඉක්මනට ඔයගලන්ට බලන්න Telegram account එක delete කරගන්න. මම හිතනවා අනිවාර්යයෙන්ම දෙයක් දැනගත්ත කියලා මේ වීඩියෝ එකෙන්. වීඩියෝ එක යාළුවන්ට බලන්න share කරලා channel එක subscribe කරගන්න.